वीडियो गेम्स मास्टर क्लास चैनल की वीडियो अदापि अरगने ट्यूटोरियल कैटगरी की वीडियो मे ट्यूटोरियल कैटगरी की वीडियो कथा करे टूल बैग सॉफ्टवेयर का कहना इतनी ओगल लो मामा से टूल बैग की इंट्रोडक्शन ने कहते हैं ना सॉफ्टवेयर कैटेगरी के वीडियो एक बालान नेत के लिए मामा ही तो ना एक इंग ओगल ने टूल बैग की ने का मौका दे के लो होंदे जो माइडिया का गन ने पुलवां इतनी ये डा मतलब एक इतनी मामा खाता करना मामा से टेके प्राइसिंग के ना सहा एक ट्रायल लेगा कहने थी आप ये अद बालान ने अन्य मैं ट्रायल लेगा को हम इंस्टॉल कर गाने के लिए थिंक मैं ट्रायल लेके इंस्टॉल कर ला आप इधर दवस तीया कट मैं का पाविच कराने पुलवां आप ये लर्निंग प्रोसेस से कट आप इधर केक देवल ट्राई कराने ये वाकी देवल वर्ल्ड ඉතින් අපි බලමු මේ විදිහට කොහොමද අපි ට්‍රයිල් එක මුලින්ම පාවිච්චි කරන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට ට්‍රයිල් එක පාවිච්චි කරන එකෙන් සෑහෙන ඇඩ්වාන්ටේජ් එකක් හම්බෙනවා. මොකද ඒක ක්‍රැක් එකක් ගන්නවට වඩා කෙලින්ම ඔරිජිනල් එකේම ට්‍රයිල් එක අරගෙන ඒක පාවිච්චි කරලා බලලා ඉගෙන ගන්න පුළුවන්. මොකද ඕගොල්ලෝ තාම ඉන්නේ ඉගෙන ගන්න ලෙවල් එකේ ඉන්නේ. එතකොට පුළුවන් තරම් සොෆ්ට්වෙයාර්ස් වල ට්‍රයිල්ස් පාවිච්චි කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද කමර්ෂල් ලෙවල් එකට යන්න ඔයාලගේ ස්කිල්ස් තව ඕගොල්ලන්ට ගොඩක් හදා ගන්න තියෙනවා. ඉතින් ඒ නිසා දැනට ඕගොල්ලෝ ට්‍රයිල් පාවිච්චි කරන්න किसी प्रश्नक नीत चुटक बल कोई मम अवील माम से डॉट को टूल बैग की मे वे सैट इंटर पेन वेब अड्रस माम से टूल बैग की गूगल के सर्च करो उड़ी सर्च रिजल्ट मे वेबसाइट का हमे इट पास पेन अभी टूल बैग की टैब इन टिकट पाले हट गि मेतन ओगोल्लन पेरन अभी खालीन दवस कथा करो मे गोल्लू मे विद्य समरइज कर लीयन वकींग मे विद्य अभी बलागन पुल मे गोल्ल के मुनाद तीन फीचर्स मे वगे देव इट बस मे विद्य पाले हटेनोटो पेन फ्री लाइब्ररी गील तीन इट बस रियल टाइम 3D ब्रउसर तीन माम से वी वैकना मेद क्यू माम से वी वैक मे गोल्लो मेतन दी लीना पड़ी प्रिव्यू वेकिंग अभी चुटाक गील बल मोगोल पुलवा मे वेबसाइट गील मे माम से वी वैक ट्रई अवट कल बैंक मोगोल पेन माम से वी वैक दिन मे विद्य टिकट लोड पेनवा अभी इतका ईलांग पेज इतनी ईलांग पेज मेन मे हेक्सल की मम खाली वीडियो के कथा कर मे माम से ब्रांड सॉफ्टवेयर देखा दिन कत्तम टूल बैग की अनेतम मे हेक्सल की එතකොට හෙක්සල්ස් කියන එක කියලා කියන්නේ grid based vector art pixel art design and animation කරන software එකක් විදිහට තමයි මේගොල්ලෝ හඳුන්වන්නේ. ඉතින් හෙක්සල් එක ඕගලන්ට Steam එකෙන් buy කරන්නත් පුළුවන්. ඒකෙත් trial එකක් ඕගලන්ට try කරන්න පුළුවන්. හැබැයි ඒක නම් දවස් 14යි තියෙන්නේ. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් මේ විදිහට videos තියෙනවා. ඉතින් මම sound එක අයින් කරලා මම video එක play කරන්න. ඉතින් ඕගලන්ට පේනවා. ඉතින් මාම set එකේම අර pixel art විදිහට තමයි मेगोलो मेगोलों की लोगो एक हमदी मेगोल पेन मेक इलास्ट्रेट कर पुलवांग हर इतोल कंसेप्ट आर्ट करना ये वगे तंगल पावित कर पुलवांग थिंग मेके फोटोशॉप वगेम समार केपबिलिटी सेम तीयन वाइट अमित मेक ग्रिडे दील तीन एक ग्रिड बेस के लिए इतना आइसोमेट्रिक विधि आर्ट वर्क कर पुलवांग थिंग पेन मे वगे एनिमेशन मे एक्सएल से ओगोलो तन वार इंट्रेस्ट बलन ट्राई कर लरी बला मम्मीनवा अंदर कवर टू डी आर्ट करना सजेस्ट कर बुलवा मे मे विद्यार एक्सएल के विस्तृति का बला बुलवा योगेमें पेन मे विद्य वम पे तीयनवा नॉर्मल इमेज इट पास एक पिक्सल इमेज मेगोल्लू कन्वर्ट कर तीन वेक्ट इमेज पिक्सल इमेज मेगोल्लू कन्वर्ट कर तीन पिक्सल आर्ट की तदगतना पिक्सल आर्ट प्यो वीडियो गेम्स तीनवा गोड़ को समय प्ले कर लिंग इट बस मे एनिमेशन करना पुलवा इत मे वे डिजाइन मेवे तीना मेगोल मे विद मेक बाई कर पुलवा इट अम तरह मेक डॉलर हतलिस मुकदे सैन लोग पोटेंशियल तीना गोड़क लोग देवल करना थिंग मत के तीना पर्सनल लाइसेंस मेक डॉलर हतलिस मैं इक सॉफ्ट है अरे मम हर मेक बलून है अभी सर वैडियो कंक्लूजन इकड़े मम्मी मेक मेक इतना पैकेज इकन डॉलर हतरी नमक दी मेक के लिए बैकर पुलवाई मम्मी सब्सक्रिप्शन मुगत है रईट एक मम्मी मेक ट्रयल दवस दीन हर इधना पास मेतन तीन रिसोर्स के लिए मे रिसोर्स तीन टूल बैग ट्यूटोरियल के लिए इट पास टूल बैग ट्यूटोरियल तीन इंट्रोडक्टरी एडवांस कैरेक्टर आर्ट एनवायरमेंट आर्ट हार्ट सर्फेस आर्ट के लिए
කැටගරි මේකල්. ඊට පස්සේ community resources කියලා තියෙනවා, featured artwork කියලා තියෙනවා. ඉතින් මේ දෙකට එහෙම ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. මම ඒකද මේකද පෙන්වන්නේ. ඉතින් හැම වෙලාවෙම මම කියන්නේ ඔයගොල්ලන්ට official website වල ගියාම ගොඩක් විස්තර ඒ softwares ගැන, ඒ දේවල් ගැන හොයන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ tutorial and resources වලට ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති learn toolbag 4 කියලා. toolbag 4 වලට මේ විදිහට මේගොල්ලෝ දීලා තියෙනවා අලුතෙන්ම videos set එකක්ම. ඉතින් ඊට අමතරව මේගොල්ලන්ගේ ඔෆිෂියල් YouTube channel එකට ගියාමත් මේ YouTube channel එකිනුත් මේ වීඩියෝ සෙට් එක ඔක්කොම ඔයගලන්ට හොයා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මෙතන තියෙන watch on YouTube කියලා. එතකොට YouTube එකටත් ඔයගලන්ට කෙලින්ම ගිහිල්ලා මේ ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා quick guides කියලා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ විදිහටම පල්ලෙහාට යන categories ටික මෙතනත් බෙදලා තියෙනවා. ඉතින් අපිට මෙතනිනුත් යන්න පුළුවන් ඒ අදාළ category එකට ටග් ගාලා. ඊට පස්සේ quick guides කියලා මේගොල්ලෝ තියෙනවා realistic fabric එකක් හදන්නේ කොහොමද, subdivision and display displacement කොහොමද පාවිච්චි කරන්නේ, texturing rendering කොහොමද, ray tracing එක කරන්නේ, subsurface scattering කියන්නේ කොහොමද ගන්නේ. ඉතින් subsurface scattering කියලා කියන්නේ මොකද්ද කියලා අපි පැහැදිලි කරලා කතා කරා PBR concept වලදී. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ඒක tutorial එක බලන්න ඇති කියලා. ඊට පස්සේ technical tutorials. ඊට පස්සේ view එක කොහොමද integrate කරන්නේ, ඊට පස්සේ custom shaders හදන්නේ කොහොමද. ඉතින් මේකේ python scripting පුළුවන් නම් මේ විදිහට custom shaders හදන්න පුළුවන්, animated materials tool bag එක ඇතුලේ හදන්න පුළුවන්. ඉතින් මම මේක චුට්ටක් පෙන්නන්නම්. මම මට ඒක දැන් මතක් වුණේ, මම මේක custom shaders ටිකක් දැක්කා. ඒ කියන්නේ animated lights එහෙම තියෙන එක මම ඒක පෙන්නන්න tool bagging ඒ වගේ දේවලුත් කරන්න පුළුවන්. right. ඊට පස්සේ PBR text conversion එක කොහොමද කරන්නේ, ඊට පස්සේ PBR theory එකට මම මේකිනුත් සමහර කරුණු ගත්තා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේකටත් ගිහිල්ලා PBR theory ගැන දැනගන්න. ඊට පස්සේ rendering කරද්දි මොන වගේ දේවල්ද තව තියෙන්නේ, ඊට පස්සේ tool bag එකේ baking පුළුවන් කියලා කිව්වා. ඉතින් ඒකටත් tutorial තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා විවිධ ආටිස්ට්ලාගේ ආර්ට් බ්‍රේක් ඩවුන් කරපුවා. ඉතින් quick cell mixer ඊට පස්සේ substance එක බලද්දි මේ ටූල් බෑග් එකෙත් කොච්චර ටෙක්ස්චරින් කරන්න පුළුවන්ද කියලා ඕගලන්ට බලන්න පුළුවන් මෙන්න මේ ආටිකල් එකෙන්. ඉතින් මමත් ඉන්ස්පයර් වුණේ ගොඩක්ම මේ ආටිකල් එකෙන්. ඉතින් මේ විදිහට ඕගලන්ට පේනවා ඉතින් තව ආටිස්ට්ලාගේ බ්‍රේක් ඩවුන්ස් ඕගලන්ට බලන්න පුළුවන්. ඒගොල්ලෝ කොහොමද ටූල් බෑග් එක පාවිච්චි කරේ මේගොල්ලන්ගේ ආර්ට් වර්ක් වලට කියලා. ඉතින් මේ තියෙන කස්ටම් ෂේඩර්ස් හදන එක. ඉතින් මේ කස්ටම් ෂේඩර්ස් හදන එක ඕගලන්ට මේ විදිහට ටිකක් ගියාම පේනවා ඉතින් ඕගලන්ට මේ කෝඩින් කරන්නේ කොහොමද කියලා. එහෙනම් මේගොල්ලෝ පොඩි කෝච් ටිකක් එහෙම දීලා තියෙනවා. ඉතින් ඕගලෝ Python scripting වගේ කරනවා නම් ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට. මේගොල්ලන්ගේ මේ රිෆරන්සස් මේ විදිහට කස්ටම් ෂේඩර්ස් එහෙම ටූල් බෑග් එක ඇතුලේ හදාගන්න. ඊට අමතරව වර්ටෙක්ස් ඇන් ටෙසලේෂන් ටෙසලේෂන් උත් මේකේ තියෙනවා. ඉතින් ටෙසලේෂන් කියන්නේ මොකද්ද කියලා දන්නේ නැත්නම් ඒක වැඩි හිතන්නත් එපා. මොකද අපි ඉස්සරහට එක් කරන Unreal ටෙසලේෂන් කියලා කියන ගොඩක් ලොකු ඉම්පැක්ට් එකක් තියෙන එකක්. හැබැයි Unreal 5 වලදී මේ ටෙසලේෂන් කියන එකත් ඕන වෙන්නේ නැහැ. මොකද අර තියෙන නැනයි සිස්ටම් එක නිසා. ඊට පස්සේ right නෑ මේක නෙමෙයි. මේක තියෙන්නේ custom shader එකේ tutorial එක විතරයි. ඉන්න බලමු. මම හිතන්නේ ඔව්. Hey everyone, I'm Chris Perella. මේ වීඩියෝ එක ඔයගලන්ට බලන්න පුළුවන්. මේක තියෙන්නේ tool bag 3 එකට. ඒ වගේම තමයි මෙතන ඔයගලන්ට පේනවා ඇති custom shader එක කොහොමද හදන්නේ කියලා මේගොල්ලෝ දාලා තිනවා. right මේක අන්තිමට තිබ්බා animated එකක් හදලා මට මතක ඉදිරියට මම ඔයගලන්ට පෙන්නන්න. right මෙන්න මේ වගේ animated විදියට ඕගොල්ලන්ට materials උනත් මේ tool bag එකේ පොඩ්ඩක් දැඟලුවත් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති පොඩි code එකක් තියෙන. ඉතින් ඕගොල්ලන්ට චුට්ටක් තේරුම් ගන්න පුළුවන් නම් programming අමාරු එහෙම කියලා අතෑරලා දාන්න තු මේ වගේ පොඩ්ඩක් code එක ගහන්නේ කොහොමද කියලා බලාගත්තොත් ඕගොල්ලන්ට tool bag එකේ මේ වගේ දෙයක් උනත් කරන්න පුළුවන්. ඉතින් මමත් තාම try කරේ නැහැ මේ වගේ scripting එකක්. ඉතින් අපි ඉස්සරහට බලමු මේ tutorial වලදී අපිට පුළුවන්ද කියලා මේ වගේ පොඩි scripting එකක් පාවිච්චි කරලා custom shade එකක් හදාගන්න. ඊට අමතරව ටෙක්ස්චරින් ගේම් රෙඩි ඇසිස්ටින් ටූල් බෑග් කියලා බැලුවම මේකේ පොඩ්ඩක් ටිකක් වෙලා යයි. මොකද මේකේ ගොඩක් මැටීරියල් තියෙනවා ලෝඩ් වෙන්න. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් මේකේ ටෙක්ස්චර් කරලා තියෙන තනිකරම ටූල් බෑග් එක ඇතුලේ. ඉතින් ඕගොල්ලන්ට ඒකේ ක්වොලිටි එක ගැන හිතාගන්න පුළුවන් නේද? ඊට පස්සේ මුලින්ම මේගොල්ලෝ ස්කල්ප්ට් කරලා ඊට පස්සේ මේගොල්ලෝ බේක් කරලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ මේක ගැන ඒ කියන්නේ මෙයාක මේක කරපු එක්කනාගේ මේක කොහමද ZBrush වලින් හයි පොලි එක ගෙන්නලා මේ විදියට බේක් කරලා මෙහෙම මෙහෙම කියලා එයා කියලා තියෙනවා. ඊට අමතරව මෙතන ඔයගොල්ලෝ ගියත් පෙන්වන්නේ සාම්පල්ස් කොහොමද කරන්නේ, ඊට පස්සේ බේක් ප්‍රොජෙක්ට් කරන්නේ කොහොමද කියලා ටියුටෝරියල්ස් උත් ඒ අතරමැදදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ අදාළ පාත්ස් වලට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ එක එක මේ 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 මොනවාද මේ පැටර්න්ස් එහෙම කොහොමද හදලා තින්නේ කියලා තියෙනවා. ඊට පස්සේ මේගොල්ලෝ මාවලස් ඩිසයින් එක පාවිච්චි කරලා තිනවා මේ මෙයාගේ ටර්බන් එක හදා ගන්න. අර කියන්නේ අපි තලප්පාව කියලා කියන්නේ. එතකොට මේ වගේ මෙන්න මේක හදා ගන්න. ඊට පස්සේ ඒක මේගොල්ලෝ මම හිතන්නේ ටූල් බෑග් එකට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ටෙක්ස්චර් වලට ප්‍රිපෙයා කරගෙන තියෙනවා මෙන්න මේ විදියට.
ඉතින් ඔගොල්ලෝ පේනවා ඉතින් curves editor තියෙනවා ඊට පස්සේ material IDs පාවිච්චි කරලා තියෙනවා ඉතින් මම මේ ඔයගලන්ට පෙන්නන්නේ කොච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා. එතකොට ඔයගලන්ට පෙන්නනවා ඉතින් මේ විදිහට layers හදලා layer base කරලා නිකන් Photoshop වල වගේ ඔයගලන්ට texture කරන්න පුළුවන්. right? ඉතින් ගොඩක් options තියෙනවා මේ toolbag 4 එකේ මේ texturing කියන method එක හරහා. ඉතින් අර කලින් tutorial එකේ කිව්වත් වගේ texturing එක කලින් toolbag 3 එකේදී තිබ්බේ නැහැ. ඒක නිසා මේක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඊට අමතරව මෙතන ජෝ ගාඩ් එක කියලා ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන තියෙන්නේ අර මැනික් ටිකක් වගේ ඩයමන්ඩ්ස් ටිකක් වගේ තියෙන්නේ ඒකින් ඒකෙදි ට්‍රෙන්ඩරින් එක අරගෙන තිනවා මේකේ ඒ මැටීරියල් හරහා ඉතින් මේ තියෙන ජෙම් ක්‍රියේෂන් කියලා මේගොල්ලෝ වෙනමම ඒක මෙන්ෂන් කරලා තිනවා කොහොමද ඒක හදලා තින්නේ ඊට පස්සේ බෑක් ෆේස් කලින් කොහොමද තින්නේ රයිට් ඉතින් මේගොල්ලෝ ගොඩක් දේවල් මේක ඇතුලේ ටෙක්නිකල් කතා වෙන ගොඩක් දේවල් මේ බ්‍රේක් ඩවුන් එක ඇතුලේ තිනවා ඉතින් මේ නිසා මේ වෙබ්සයිට් එකත් රිෆර් කරන්න කියන එක තමයි මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකෙන් වුණත් කොච්චර දේවල් හොයාගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේන් ලයිට් ඊට පස්සේ මේ විදිහට ලයිටින් කරලා තියෙන්නේ කොහොමද කියලා එක එක ලයිට්ස් වලට. ඉතින් ඊට පස්සේ පෝස්ට් ප්‍රොසෙසින් එක තියෙනවා. රයිට් ඊට පස්සේ රේ ට්‍රේසිං මේකට පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ RTX මේකට පාවිච්චි කරලා තියෙනවා. රයිට් මේ තියෙන හරි එතකොට මේගොල්ලෝ ලයිට් කොහොමද දාලා තින්නේ මේ හෙල්ප් ලයිට්ස් රිම් ලයිට්ස් මේන් ලයිට්ස් ඉතින් රිම් ලයිට් එක කියන්නේ මොකද්ද හෙල්ප් ලයිට් එක කියන්නේ මොකද්ද කියලා ඔයාලට ලයිටින් වලදී වෙනමම තියරීස් ඉගෙන ගන්න පුළුවන් ඊට අමතරව මෙන්න මේ විදියට තමයි මේක පාවිච්චි කරලා තින්නේ ඉතින් මේ වගේ කරනවා නම් ටිකක් හොඳ GPU එකක් ඇත්තටම ඕනේ මේ වගේ රෙන්ඩරින් එකක් කරනවා නම් හොඳ GPU එකක් RTX කාඩ් එකක්වත් තියෙන්න ඕනේ මේ වගේ යනවා නම් මොකද ටූල් බෑග් එක සෑහෙන ඔප්ටිමයිස් කරලා තිනවා RTX වලට මේ වගේ ඉක්මනට ඔප්ටිමයිස් විදියට කරගන්න. ඉතින් අපි ඒක කලින් දවසෙත් කතා කරා. ඉතින් ඔයගොල්ලන් මේ විදියට මේ ෆැබ්‍රික් එකක් රෙන්ඩර් කරන්න කොහොමද සබ් ඩිවිෂන් කොහොමද පාවිච්චි කරන්න කියලා මේවා බලන්න. මේවා ආටිකල් කීවල බලන්න. අනිවාර්යෙන් බලන්න. රයිට්. ඊට පස්සේ මෙතන තියෙනවා jobs. කලින් එකෙත් මතක් කරා මෙන්න මේ විදියට join our team කියන කොටසේ මේගොල්ලන්ගේ jobs දාලා තිනවා සහ මේගොල්ලෝ කියලා තිනවා please submit your letter of interest CV and portfolio. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා ඇති ඔයගොල්ලන්ට ඉන්ඩස්ට්‍රි එකේද ඕන වෙනවා CV එක සහ portfolio එක. ඉතින් තාමත් RAM studios එකට ගොඩක් අය ඒගොල්ලන්ගේ CV එක විතරයි එවන්නේ internship ඉල්ලලා job එකට ඉල්ලලා ගොඩක් වෙලාවට CV එක එවනවා portfolio කියන එක ගෑවිලවත් නැහැ. ඉතින් portfolio එක ඕනේ ඔයගොල්ලෝ තැනකට apply කරනවා නම් industry එක ඇතුළේදී. මොකද portfolio එකෙන් තමයි නිරූපණය වෙන්නේ ඔයාලා කොච්චර වැඩක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඒගොල්ලෝගේ email address එක දාලා තිනවා. ඔයගොල්ලන්ට email එකක් දාන්න පුළුවන්. ඉතින් මේතන දැනට මේගොල්ලන්ගේ මෙන්න මේ job වර්ග හතර තියෙනවා. ඉතින් material texture artist කෙනෙක් නම් මෙන්න මේ විදියට මේගොල්ලන්ගේ job description එක දාලා තිනවා. ඊට පස්සේ අපි අර කලින් කිව්වත් වගේ මේගොල්ලෝ යන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට gedara ඉඳලම relocate වෙන්න නැතුව remotely වැඩ කරන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට මේ වගේ දේවල් පුළුවන් නම් ඉතින් GPU ගැන දැනගන්න ඕනේ මේකේ තියෙන texture material artist කෙනෙක් වෙන්න ඕනේ 3D UV mapping baking lighting ඒ වගේ දේවල් දන්නා නම් ඔයාලට මේ job එකට යන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට මේ site එකෙත් පොඩ්ඩක් රවුමක් දාලා බලන්න මේක ඇතුළේ ගොඩක් තියෙනවා. ඊට පස්සේ Mamoset Weave එක ගැන support එකක් දෙන්න කියලා තියෙනවා. right ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ Mamoset Weave එක මොකද්ද export කරන්නේ කොහොමද ඒ විදිහට frequently ask questions මේ ගොඩක් තියෙනවා. right එතකොට ඔයාලට එන ප්‍රශ්න ගොඩක් මේ වගේ තැන් වලින් විසඳගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් අපි ආපහු පාරක් හෝම් පේජ් එකට ගියොත් ඕගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදිහට තමයි Mamoset Weave එක තියෙන්නේ. ඉතින් Mamoset Weave එක කියලා කියන්නේ මේ විදිහට වෙබ් එකට එම්බෙඩ් කරන්න පුළුවන් එකක්. ඒ වගේම තමයි ArtStation එකටත් මේක එම්බෙඩ් කරන්න පුළුවන්. ඉතින් මේ ArtStation එකේ එම්බෙඩ් කරලා තියෙන එක තමයි මෙතනට මේගොල්ලෝ අරගෙන තියෙන්නේ. ඉතින් මෙතන පොඩි කන්ට්‍රෝලර්ස් කීපයක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ෆුල් ස්ක්‍රීන් කියන එක. මම මේක සිලෙක්ට් කරොත් ඔයාලට පේනවා ඉතින් මේක මට ෆුල් ස්ක්‍රීන් මේ විදිහට ගන්න පුළුවන් සහ මේකේ ලූපබල් animation එකක් මේගොල්ලෝ හදලා තියෙනවා. මේ animation එක loop වෙවි තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඉතින් පොඩි ටයිම් ලයින් එකක් තියෙනවා. මට මේක ඕන පෝස්ට් කරන්න පුළුවන්. ආපහු ඕන මට ප්ලේ කරන්නත් පුළුවන්. ඊට පස්සේ animation speed එක මට මේ විදිහට change කරන්න පුළුවන්. මට ඒක animation speed එක double කරන්නත් පුළුවන්. right ඒ විදිහට මට adjustment කරන්න පුළුවන් එතන. ඊළඟට ඔයගොල්ලන්ට model එක inspect කරන්න ඕන. ඒ කියන්නේ අපි තුමු ඔයාලට model එක හොඳට තව ටිකක් බලන්න ඕන නම් කොහොමද මෙයා හදලා තියෙන්නේ කියලා ඔයාලට පුළුවන් scroll wheel එකෙන් මේ විදිහට zoom in zoom out කරන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙනවා layers view කියලා කොටසක්. ඒක දැම්ම ගමන් මොකද වෙන්නේ? මේගොල්ලෝ normals, albedo, reflectivity, glossiness, topology කියන parts ටික මේ විදිහට පෙන්වනවා. right ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට rotate කරලා බලන්න උනත් ඔයගොල්ලන්ගේ model එක mouse එකේ left click එකෙන් drag කරගෙන ඊට පස්සේ මේ විදිහට topology කියන එක උඩ click කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙයාගේ topology කොහොමද තියෙන්නේ, කොහොම විදිහටද මේක model එක හදලා තියෙන්නේ, wireframe එක කොහොමද තියෙන්නේ මේ දේවල් ටික ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයාලට තේරෙනවා ඉතින් මේක කොච්චර සාමාන්‍ය low poly model එකක් කියලා.
ඊට අමතරව ගත්තොත් මේගොල්ලන්ගේ මූණේ ගොඩක් ඩීටේල් තියෙනවා. ඉතින් මේ විදියට මේක ඇත්තම ගත්තොත් ගොඩක්ම ලෝ වලටත් වඩා මේක මීඩියම් පොලි මොඩලයක් විදියට සලකන්න පුළුවන්. ඊට පස්සේ අපි ටොපොලොජි කියන එක වය මේක ගත්තොත් අපි ලේයර්ස් view එක අරගෙන අපිට පුළුවන් රිෆ්ලෙක්ටිවිටි කොහොමද මේකේ තියෙන්නේ කියලා බලන්න. රිෆ්ලෙක්ටිවිටි එක දැම්මත් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදියට අපිට බලන්න පුළුවන් මේ රිෆ්ලෙක්ටිවිටි කියන මැප් එකේ කොහොමද කලර්ස් ටික තියෙන්නේ. ඒ දේවල් ටික අපිට බලන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා නෝමල්ස් තියෙනවා. එතකොට නෝමල් එක කොහොමද තියෙන්නේ මේ විදිහට තමයි අර ලෝ පොලි එකට නෝමල්ස් වලින් ඩීටේල්ස් ටික අරගෙන දීලා තියෙන්නේ. ඉතින් ඔන්න විදිහට ඕගොල්ලන්ට මොඩල් එක ඉන්ස්පෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට ආපහු ඔරිජිනල් එකට යනවා නම් මෙන්න මේ view එකට එන්න පුළුවන්. ඊට පස්සේ ආර්ට් ස්ටේෂන් එකට ඕනනම් මෙතනින් යන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් කිං ආතු බයි මෙහෙම කියලා අර ඒ ආර්ට් වර්ක් එකේ නමයි ඒ කරපු එකනාගේ නමයි මේ දෙකම මෙතන ඉන්සර්ට් කරලා තියෙනවා. ඊට අමතරව තියෙනවා කැමරා view එකක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට කැමරා view එක නැතුව main කැමරා එක select කරන්න, එහෙමත් නැත්නම් camera 1 කියන එක select කරන්න, ඊට පස්සේ ආපහු rotate කරලා බලන්න. ඉතින් මේකේ තියෙන cameras වර්ග කිහිපයකුත් මේගොල්ලෝ මේ විදිහට දීලා තියෙනවා. ඉතින් මම minimize කරන්න. ඉතින් මේ විදිහට තමයි මාමසෙත් view එක වැඩ කරන්නේ. ඉතින් ඔයා කරන ආර්ට් වර්ක් එකක් වුණත්, ඔයා කරන scene rendering එකක් වුණත් මේ විදිහට ඕගොල්ලන්ට web එකට include කරන්න පුළුවන් මාමසෙත් view එක හරහා tool bag වලින්. ඉතින් මේ විදිහට ගියාම අපිට තියෙනවා download කියලා option එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේක තියෙන්නේ Mac වලට, ඊට පස්සේ මේ තියෙන්නේ tool bag එක Windows වලට. ඉතින් මෙතන කියලා තියෙනවා register for 30 day trial, download and run, download and install tool bag for run the software, sign up වෙන්න. හරි. ඊට පස්සේ ඊට පස්සේ අලුතෙන් account එකක් ඕනේ කියලා කියනවා tool bag 4 එකට. ඉතින් අපි download කරමු. මමත් මේ tool bag 4 එක අද තමයි ගන්නෙ. tool bag 3 එක තමයි මම පාවිච්චි කරේ. I think මේගොල්ලෝ මේ tool bag 4 එක අලුත්ම version එකක් විදිහට තියෙන නිසා තමයි ඔක්කොම users ලාට, ඒ කියන්නේ 3 පාවිච්චි කරන අයට උනත් අලුතෙන්ම මාමසෙට් account එකක් හදන්න කියලා කියනවා tool bag 4 වලට. ඉතින් විනාඩි 10ක් යනවා, අපි බලමු විනාඩි 10කින් පස්සේ මේක download වුණාට පස්සේ කොහොමද කියලා. ඊට අමතරව ඕගොල්ලන්ට පුළුවන් මේ pricing බලන්න මේ වගේ තැන් වලට ගිහිල්ලා. ඉතින් choose your license කියන තැනට ගියාම තමයි අර මම එදා mention කරපු pricing මෙතන මේ විදිහට පේන්නේ. ඊට පස්සේ මෙතන මේ ප්‍රයිසිං සම්බන්ධව හරි පර්චේසින් සම්බන්ධව හරි මේ ප්‍රශ්න වලට උත්තර තියෙනවා. ඔයගොල්ලන්ට ඒ දේවල් බලන්න පුළුවන්. ස්ටුඩියෝ එකක් නම් කොහොමද, ඇකඩමික් කොහොමද මේ දේවල් තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට account එකක් හදාගන්න මාමෝ සෙට් එකට ගිහිල්ලා මෙතනින් වුණත්, එහෙම නැත්තම් ඔයාලට පුළුවන් tool bag 4 එක අරගෙන එතනින් sign up වෙන්න. ඉතින් මම tool bag 4 එක ඇතුළෙම sign up වෙන්න කියලා තමයි බැලුවේ 30 day trial එකට. නැත්තම් මෙතනින් පුළුවන්. Right, හැබැයි ඉතින් මේක download වෙනකම් අපිට ඕන නම් මෙතනින් sign up වෙන්නත් පුළුවන්. මම sign up වෙන්න මගේ email එක දාලා. Right. Okay. I am not a robot. Sign up. Confirmation link එකක් email එකට යනවා. ඊට පස්සේ එහෙම කියලා තියෙනවා. ඉතින් අපි බලමු email එකට ගිහිල්ලා මම මේක confirm කරන්න බලන්න. හොඳයි. ඉතින් මේ විදිහට තමයි Gmail එකට ඇවිල්ලා තියෙන්නේ email එක. ඉතින් මට පුළුවන් මෙතනින් confirm my account කියලා දීලා account එක confirm කරන්න. හරි, account එක confirm කරාට පස්සේ මේ වගේ එනවා password එකයි confirm password කියලා. ඉතින් මම password එකක් දෙන්නම් මෙතනදී. ඉතින් මේ විදිහට password එක දැම්මට පස්සේ you currently have no tool bag for licenses කියලා මෙතන තියෙනවා. start a trial, you are eligible to, ඔව් again අපිට මේකක් නැති නිසා trial එකට ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්, install කරන්න පුළුවන්. ඊට sign up window එකට ගිහිල්ලා ඕගොල්ලන්ට trial registration form එක දෙන්න කියලා කියනවා. right. ඉතින් මෙතන download කියලා button එකක් එනවා. ඉතින් අපි කොහොමවත් original download කරන නිසා ඉතින් ප්‍රශ්නයක් නැහැ. අපි මේ image එක පොඩ්ඩක් click කරලා බැලුවොත් right. අපිට මෙතන තියෙනවා tool bag 4 එකට වෙනමම මේ විදිහේ ආටිකල් එකක් තියෙන තැනක්. right. හරි. ඔය විදිහට ඔයගොල්ලන් මෙතන trail එක බලා ගන්න පුළුවන්. මේ විදිහට read the full announcement කියලා තියෙනවා. මේ announcement එකට ගියා නම් ඔයගොල්ලන්ට පේනවා ඉතින් announcement එක මෙතන තියෙනවා real time denoising. right. එතකොට මේ වගේ ඔප්ෂන්ස් තියෙනවා.
ඕකේ අර නොයිස් එක අඩු කරන්න පුළුවන් රෙන්ඩරින් වලදී high quality CPU denoising එක තියෙනවා right high quality in දෙම ඔයගලන්ට පේනද ගොඩක් smooth වෙලා තියෙනවා reflective index controls තියෙනවා wow නියම ඊට පස්සේ අලුතෙන්ම තියෙන scene management ඔයගලන්ට පේනවා ඇති light control එකක් තියෙනවා right නියම මෙතන තියෙන brightness එකට hot key එක distance එකට spot corner එකට ඉතින් අපි මේ දේවල් කරලා බලමු ට්‍රයිල් එක ඩවුන්ලෝඩ් කරලා පිවට් පොයින්ට් එඩිටින් රයිට් මේක ඉස්සර තිබ්බේ නැහැ ඒ කියන්නේ ඉස්සර අපේ ඔබ්ජෙක්ට් එකේ පිවට් පොයින්ට් එක එඩිට් කරන්න තිබ්බේ නැහැ ඉතින් මේගොල්ලෝ දැන් දීලා තිනවා පිවට් පොයින්ට් එක ඔබ්ජෙක්ට් එකේ සිලෙක්ට් කරන්න සෙන්ටර් පොයින්ට් එක නියමයි කොපි පේස්ට් කරන්න පුළුවන් ඕකේ රයිට් සිලෙක්ෂන් ටූල්ස් ටිකක් දීලා තිනවා වාව් පොලිගනල් ටූල් එක මැජික් වොන්ඩ් එක ගොඩක් ඇත්තටම ගොඩක් ලොකු අප්ඩේට් එකක් තියෙනවා ටූල් බෑග් 4 එකට එනකොට right. මේ ටෙක්ස්චරින් කරද්දි මේ විදිහට අපිට සිලෙක්ට් කරන්න පුළුවන් වා right. ඔබ්ජෙක්ට් සිලෙක්ට් එක තියෙනවා නියම new texturing tools මේ විදිහට තමයි color picker sample එක තියෙන්නේ color picker එක මේ තිබ්බේ නැහැ ඔය වෙන මොකක හරි substance එකේ මම හිතන්නේ color picker එකක් තිබ්බේ නැහැ ඒ කියන්නේ ඒකේ texture එකමද කොහෙද වෙනවා ඒ වගේ මොක් හරි එකක් තිබ්බා මම දැක්කා forum එකක ඔය ගෙදාලා මේගොල්ලන්ගේ එහෙම මේ option එක තියෙනවා කියලා කියන්නේ සෑහෙන වටිනවා මම හිතන්නේ හැබැයි මේකෙත් material picker එකක්ම නැහැ මේක color picker එකක් තියෙන්නේ right මේක මරු මේ option එක තමයි මේ නැහැ කියලා කියන්නේ albedo sampling කියන ඒ part එක තමයි substance එකේ නැහැ කියලා තිබ්බේ දැන් නම් තියෙනවද දැන්නේ අලුත් update එකේ pain straight lines මේ normal maps දාන එකක් තියෙන්නේ නියම ඊට පස්සේ බලමු brush tip contrast ෆේඩ් කරන්න පුළුවන් right contrast එක වැඩි කරන්න පුළුවන් අපිට ඒක ඉෆෙක්ට් එක edges ටික smooth කරන්න sprite sheet material පුළුවන් wow නියමයි brush එකට අරගෙන දෙන්න පුළුවන් groups and layers මේ විතර තියෙන්නේ layers advanced layer option එකක් තියෙනවා කලින් නම් මෙහෙම layer option එකක් මෙහෙම තිබ්බේ නැහැ tangent space handling left handed right handed key okay. 3D modeling මේක තියෙන්නේ ඊට පස්සේ tangent space එකට ඊට පස්සේ resource locator right මේක කලින් තිබ්බ නැති එකක් ඒ කියන්නේ අර file relocate වුණොත් missing වුණොත් රීලින්ක් කරන්න පුළුවන් ලේසියෙන්ම කියලා මේගොල්ලෝ වෙනම ඔප්ෂන් එකක් දීලා තිනවා ඊසි ඇසෙට් ඉම්පෝර්ට් එකක් දීලා තිනවා ඉස්සෙල්ලා නිකන් drag and drop කරනවා දැන් window එකකුත් තියෙනවා අපි බලමු මේ මොනවද කියලා python improvements කරලා තිනවා එතකොට ඔයගොල්ලන්ට python පුළුවන් නම් ඔයගොල්ලන්ට පුළුවන් tool bag එකේ වැඩ ටිකක් කරන්න ඊට පස්සේ viva updates tool bag 4 right get started download change log අපිට change log එක බලන්න පුළුවන් එහෙම හරි මම හිතනවා දැන් නම් අපේ tool bag 4 එක download වෙලා ඇත්ද කියලා අපි ගිහලා බලමු හොඳයි ඉතින් මම දැන් අර trial එකේ setup එක download කරලා ඒක open කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මට බලන්න පුළුවන් ඉන්නේ මේගොල්ලන්ගේ license agreement එක ඉතින් මම මෙතන I agree කියලා දෙනවා ඊට පස්සේ මේගොල්ලෝ අහනවා file path එක කොහොමද කියලා ඉතින් මමගේ file path එක දුන්නොත් මම දෙන්නේ this pc software setup tool bag install right I think මේ විදියට අපිට පේනවා ඉතින් ගොඩක් චූටි විදියට තියෙන පොඩි setup එකක් වැඩිමකුත් කැරි බෑලි නෑ right අපි බලමු මේක install වුණාට පස්සේ කොහොමද කියලා හොඳයි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට tool bag 4 එකේ මේ විදිහට install වුණාට පස්සේ screen එකට automatically මෙනවා ඒ කියන්නේ automatically මේ software එක open වෙනවා ඉතින් ඊට කලින් license එක ගන්න මේගොල්ලෝ කියනවා email එකයි password එකයි දීලා login වෙන්න කියලා
ඉතින් මම සයින් අප් වෙන්න ඕනේ නැහැ. එතකොට ඔගොල්ලෝ කලින් අර විදිහට account එක හැදුවේ නැත්නම් ඕගොල්ලන්ට මෙතනින් login sign up වෙන්න වෙනවා. මම account එක හදපු නිසා මට පුළුවන් මෙතනින් මගේ email එක දාලා login වෙන්න. Right. එතකොට මේ විදිහට තමයි එන්නේ. Right, authorize everyone in this computer. Okay, kela login එක දෙනවා. Requesting license. Okay, continue trial. නියමයි. I think ඔන්න ඔය විදිහට ලේසියෙන්ම original software එක install කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපිට පොඩි news එකක් ඇවිල්ලා තියෙනවා. මම ඊට පස්සේ okay smart materials library update කියලා තියෙනවා. මම ඊට පස්සේ මේක close කරන්නම්. ඉතින් මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කලින් වගේම තමයි ඉන්ටර්ෆේස් එක. හැබැයි චූටි චූටි වෙනස්කම් වෙලා තියෙනවා. මෙතන තියෙනවා ක්ලාසික් කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා setup. Wow. texture. ඊට පස්සේ මෙතන තියෙනවා texture කරන එක. එතකොට layer setting එක මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා render. ඊට පස්සේ animate. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට තව workspaces add කරන්න පුළුවන්. ඒ workspaces delete කරගන්න පුළුවන්. නියමයි. I think අපි බලමු ඊළඟ වීඩියෝ එකකින් කොහොමද මේ ටූල් බෑග් එකේ අලුත් version එක වැඩ කරන්නේ, මේකේ තියෙන වැඩ කෑලි දේවල් ටික මොනවද, අපි කලින් කතා කරපු දේවල් ඒ විදිහටම වැඩ කරනවද කියලා. එහෙනම් ඕගොල්ලොත් ට්‍රයිල් එක අරගෙන දේවල් ටිකක් try කරලා බලන්න. ඉතින් ඕගොල්ලෝ දැක්කනේ ටූල් බෑග් site එකෙත් ඒක වගේ දේවල් එක එකව තිබ්බා. ඒ කියන්නේ ටියුටෝරියල්ස් තිබ්බා. ඉතින් ඕගොල්ලන්ට ඒ ටියුටෝරියල්ස් උත් follow කරන්න පුළුවන්. follow කරලා ඒ දේවල් පොඩ්ඩක් ඕගලන් ට්‍රයි අවුට් කරලා බලන්න පුළුවන් මම කියලා දෙනවට කලින්. එහෙනම් ඕගලන්ට සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.